likes and dislikes. ඉංග්‍රීසි කතනයේදී තවත් වැදගත් කොටසක් තමයි තමන් කැමති දේවල් සහ අකමැති දේවල් ප්‍රකාශ කරන්න. ඉතින් ඒ අනුව අපි බලමු කොහොමද තමන් කැමති දේවල් සහ අකමැති දේවල් ප්‍රකාශ කරන්න කියලා. මුලින්ම අපි බලමු කැමති දේවල්. I like කියලා අපිට කැමති දෙයක් කියන්න පුළුවන්. I like to drink coffee. මම කොෆි බොන්න කැමතියි. එතකොට මේක තමයි අපි සාම්ප්‍රදායිකව ඉගෙන ගත්ත කොටස. I like කියන එක තමයි. ඊට අමතරව I love rice and curry. එහෙම නැත්නම් I love fried rice. මෙතනදිත් මම බොහෝ කැමතියි fried rice වලට. එතකොට ඇතැම් විට ඔබට වරදවා වටහා ගන්න පුළුවන් මේ love කියන වචනේ ඇවිල්ලා ආදරය කියන තේරුමනේ. එතකොට ඒ නිසා කොහොමද මේකට යමකට කැමතියි කියන අදහස දෙන්නේ. එතකොට ඔබ තේරුම් ගන්න ඉංග්‍රීසි භාෂාවේ බොහෝ වචන සිංහල භාෂාවේ තනි අර්ථයක් දීලා තියෙනවා. ඒක ඇත්තටම අපි කරගත්ත ලොකු වැරද්දක්. මොකද ඉංග්‍රීසි භාෂාව සහ සිංහල භාෂාවන් දෙකක්. අපිට තවත් එක් භාෂාවක් තව භාෂාවක් මගින් සීමා නිර්ණයන් කරන්න බෑ. එතකොට මෙතනදී මේ I love කියන්නේ වඩාත් කැමැත්ත ප්‍රකාශ කරන්න. ඒ වගේ තමයි I adore. එහෙම නැත්නම් I'm crazy about. I'm mad about. I enjoy. I'm keen on. එතකොට මේ ආදී වශයෙන් මේ phrases පාවිච්චි කරනවා දෙයක් පිළිබඳව කැමැත්ත ප්‍රකාශ කරන්න. එතකොට ඔබ දැන් ඉඳලා I like කියන එක වෙනුවට ඔබට පාවිච්චි කරන්න බොහෝ දේවල් තිබෙනවා. ඉතින් දැන් අපි බලමු කොහොමද අකමැත්ත ප්‍රකාශ කරන්නේ. ඒතර අකමැත්ත ප්‍රකාශ කරන්නත් අර වචන වගේම වෙනම phrases ටිකක් තියෙනවා. අපි බලමු. I don't like. මම අකමැතියි. එහෙම නැත්නම් I dislike. ඒ කියන්නේත් මම අකමැතියි. ඊළඟට I hate. එතකොට අපි හිතුව මේ විදිහට I hate mangoes. එහෙම නැත්නම් I hate Indian foods. එහෙම නැත්නම් I hate Chinese food. ඔය ආදි වශයෙන් මෙතනදී hate කියන්නේ මේ වෛර කරනවා කියන එක නෙමෙයි. මෙතනදී hate කියන්නේ තද බල අකමැත්ත කියන එක. එතකොට මතක තියාගන්න මේ භාෂාවේදී මේ වචනේ යෙදෙන විදිය. එතකොට ඔබ මේ වචනේ පාවිච්චි කරන පසුතලයේ මත තමයි මෙහි අර්ථය තියෙන වෙන්නේ. දැන් උදාහරණයක් විදිහට හිතන්න. ඔබ යම් පිරිසක් ඉන්න තැන කෙනෙක් ඔබෙන් අහන්න පුළුවන් ඉන්දියන් කෑම කොහොමද? ඒතර ඔබ එවලදී කියනවා I hate Indian food. අනේ එතනදී ඒ පසුතලයට අනුව හැමෝටම ඒ සෙන්ස් එක යන්නේ ඔබ තදබල විදිහට අකමැති කියන එක. එහෙම නැතුව ඔබ මේ වෛර කරනවා කියන අදහසක් නෙවෙයි. ඊට අමතරව I abhor, I can't bear, I can't stand, I detest. ඒතර මේ ආදී වශයෙන් අකමැත්ත ප්‍රකාශ කරන්නත් පුළුවන්. දැන් අපි බලමු මේ සංවාදයේ දිහාවට. Hello darling, do you fancy watching a film tonight? Oh no thanks, I don't really feel like watching a film tonight. How about going out instead? දැන් මේක අහනවා අද රැඩ් ෆිල්ම් එකක් බලන්න ගියොත් කොහොමද කියලා. එතකොට මෙයා මේකට අකමැත්ත ප්‍රකාශ කරනවා. ඒ වෙනුවට අහනවා නිකන් එළියට ගියොත් කොහොමද අපි? ඒ කියන්නේ ෆිල්ම් එකක් බලන්න නැතුව වෙන දෙයකට ගියොත්. එතකොට okay, do you feel like going to the theater? Oh no, I hate it. Do you like eating at the new Chinese restaurant? එතකොට මේකදී ආයෙ අහනවා theater එකට ගියොත් කොහොමද? එතකොට I hate it කියලා කියන්නේ අපෝ මම කැමති නැහැ. අපෝ මට බෑ කියන අදහස. That I don't mind. The Chinese cuisine is all right. Well, I really love it. Let's go. අනේ එතකොට මෙතනින් අහනවා කොහොමද Chinese restaurant? ඒ කියන්නේ Chinese foods කොහොමද කියලා අහන Chinese කෑමක් අපි ගත්තොත් කොහොමද කියලා අහන. එතකොට I don't mind නිකන් මට ප්‍රශ්නයක් නැහැ. ඒක okay කියන එක ප්‍රකාශ කරනවා. එතකොට well I really love it. මෙතනදී I really love it කියන්නේ මම වඩාත් Chinese කෑම වලට ප්‍රිය කරනවා කියන එක. එතකොට ඔබට දැන් දකින්නට පුළුවන් සංවාදයක් තුල කොහොමද මේ likes සහ dislikes අපි ප්‍රකාශ කරන්නේ කියන එක.